පැහැදිලිව නාමලමතුමා කිව්වා එන්නේ මොන මැතිවරණයද පක්ෂයක් විදිහට අපි සූදානම් හැමදාම එහෙමයි අපි රාජපක්ෂවරුන් සමග හිට ගන්න අපි එන්නේ මොන මැතිවරණයද ඕන මැතිවරණක සූදානම් ප්‍රාදේශ සභාවේ පළාත් පාලන මැතිවරණ ඉස්සෙල්ලම නාම යෝජනා දුන්න අපේ පක්ෂේ ඒක නිසා අපි එන්නේ මොන මැතිවරණයද අපි බොහොම පැහැදිලිව ශක්තිවන්තව සූදානම් වෙමින් පවතිනවා ඉල්ලන හැම පක්ෂයක්ම ඉල්ලන හැම අපේක්ෂකයෙක්ම ජයග්‍රහණය සඳහා යන්න තමයි බලන්නේ. ඒ නිසා කවුරුවත් මං හිතන්නේ නැහැ තරඟ බිම ටීවී කියලා පරාද වෙන්නේ. ඒ අතරින් වඩාම සුදුසු අපේක්ෂකයා මේ රටට හිතකාමී අපේක්ෂකයා මං හිතන්නේ අපි පොදු ජන පෙරමුණේ ඉදිරිපත් කරන අනිවාර්යෙන් අපිට ජයග්‍රහණයක් සඳහා යන්න පුළුවන් කියන විශ්වාසය අපි ළඟ තියෙනවා. ඒ මැතිවරණයක් ලඟ වෙන වෙලාවල් වලදී යම් යම් ප්‍රතිපත්තිමය කාරණා මත යම් යම් කොටස් ගැලවෙනවා සහ එකතු වෙනවා. ඒක සාමාන්‍ය දෙයක්. ඒ නිසා මේ මැතිවරණත් අපිට ඒක පේනවා. ඒක අනුමුත් අපි පක්ෂයක් විදිහට අපේ කටයුතු අපි බොහොම ශක්තිමත්ව කරගෙන යන අනිත් පක්ෂවල ගැලවෙන කොටස් පිළිබඳව අපිට කියන්න අපහසුයි. Right.